Hi everyone, welcome back to my YouTube channel. අද වීඩියෝ එකෙන් මම ඔයාලට අරගෙන ආවේ Dr. Rachel brand එකේ එන vitamin C serum එක ගැන. එහෙමනම් අපි ගිහින් බලමු මොනවාද මේ විස්තර කියලා. මම ඊට පෙර Dr. Rachel brand එකේ product කිහිපයක් සම්බන්ධව videos වලට අරගෙන ආවා. ඉතින් අද video එකෙත් මම ඔයාලට අරගෙන ආවේ මෙන්න මේ Dr. Rachel brand එකේ එන vitamin C brightening and anti aging face serum එක ගැන. ඉතින් මේ serum එක ගැන සියලුම විස්තර අද මේ video එකෙන් මම ඔයාල වෙනුවෙන් කියන්නම්. ඉතින් vitamin C කියන්නේ අපේ සම පැහැපත් කරන්න අපිට උදව් වෙන හොඳම ingredient එකක්. ඉතින් මේ vitamin C අන්තර්ගත වෙලා එන මේ face serum එකෙන් ඉතින් අපිට ගොඩාක් වාසි ප්‍රයෝජන ලැබෙනවා. ඉතින් ඇත්තටම මේ Dr. Rachel ඔරිජිනල්ම නිෂ්පාදනය සිදු කරන්නේ ඇත්තටම චයිනා වලින්. ඉතින් මේ නිෂ්පාදනවල පිටිපස්සේ යාලගේ චයිනා වල දාලා තියෙනවා යාලගේ address එක. ඒ වගේම මේ vitamin C serum එකේ original එකේ box එක ඇතුලේ එනවා මෙන්න මේ විදිහේ catalog එකක්. ඇත්තටම original එකේ මේ catalog එක අනිවාර්යයෙන්ම තියෙනවා. ඉතින් ඔයාලා මේ නිෂ්පාදනයේ මිලදී ගත්තට පස්සේ original ද fake ද කියලා හඳුනගන්න catalog එකක් තියෙද කියලා බලන්න. ඒ වගේම යාළගේ China වල address එක දාලා තියෙනවා. ඉතින් barcode search කරන්නත් පුළුවන්. ඉතින් මෙන්න මේ box එක ඇතුලේ මෙන්න මේ වගේ හරිම ලස්සන orange color bottle එකක තමයි මේ vitamin C serum එකේ එන්නේ. ඒ වගේම මම ඔයාලට පෙන්නන්නම් හරිම ලස්සන ලා gold color එකක් තමයි මේ serum එකේ තියෙන්නේ. ඉතින් මේ serum එක ඕනිම skin type එකකට පාවිච්චි කරන්න පුළුවන්. මේ serum එක පාවිච්චි කරන්නේ anti aging ප්‍රශ්න සඳහා. ඒ වගේම skin එක brighten කරගන්න. ඒ වගේම skin එකට හොඳ firming look එකක් ලබා දෙන්න. ඒ වගේම ඔයාගේ skin එකට මොනවා හරි damage එකක් වෙලා නම්, අවුවට පිච්චිලා නම්, කළු ලප තියෙයි නම් මෙන්න මේ දේවල් නැවත repair කරගන්න පුළුවන් මේ serum එක පාවිච්චි කිරීමෙන්. ඒ වගේම අපේ skin එක ඇදෙන සුළු ගතියෙන් යුක්තව තියාගන්න හොඳ plump skin එකක් තියාගන්න අපිට උදව් වෙනවා මේ serum එක. මේ serum එක ඔයාට ගන්න පුළුවන් 1500ක් 2000ක් අතර මිලකට. ඉතින් ඔරිජිනල්ම නිෂ්පාදනයන් මිලදී ගන්න එක ගැන ඇත්තටම ඔයාලා ගොඩක් සැලකිලිමත් වෙන්න. ඉතින් චයිනා වල නිෂ්පාදනය කරන catalog එකක් box එකේ තියෙන ඔරිජිනල්ම නිෂ්පාදන තෝරගන්න. ඉතින් Dr. Rachel එකේ ඇත්තටම ගොඩක් හොඳ collection එකක් තියෙනවා, ලොකු range එකක් තියෙනවා මේ beauty product. ඉතින් ඒ යටතේ මේ vitamin C serum එකත් ගොඩක් හොඳ ප්‍රතිඵල ලබා දෙන ගොඩක් හොඳ serum එකක්. මේක පාවිච්චි කරන්න පුළුවන් ඔයාගේ skin එකේ කළු ලප තියෙයි නම්, මේ marks තියෙයි නම්, ඉතින් මේ දේවල් ඉවත් කරලා skin එක clear කරගන්න මේ serum එක අපිට උදව් වෙනවා. ඒ වගේම ඔයාගේ skin එක dry ගතියක් තියෙයි නම්, hyaluronic acid මේ serum එකේ අඩංගු වන නිසාම dry ගතිය ඉවත් කරලා හොඳ moisturizer ගතියක් ඔයාගේ සමට ලබා දීලා, ඒ වගේම සමට අමුතු plump ගතියකුත් ලබා දෙන්න පුළුවන් මේ serum එකට hyaluronic acid මෙහි අන්තර්ගත වන නිසා. ඒ වගේම vitamin C මෙහි අන්තර්ගත වන නිසා සම හොඳින් පෑ කරන්න, ලප කෙලල් ඉවත් කරන්න, සමට හොඳ nourishment එකක් ලබා දෙන්නත් පුළුවන් මේ serum එකට. ඒ වගේම මේ collagen අන්තර්ගත වන නිසාම collagen වලට පුළුවන් අපේ මේ fine lines, ඒ වගේම wrinkles අඩු කරලා සම හැමදාමත් තරුණ බවින් යුක්තව තියාගන්න මේ ingredients වල එකතු වෙන මේ serum එක නිෂ්පාදනය වෙන නිසාම අපිට ගොඩක් වාසි ප්‍රයෝජන මේ serum එකෙන් ලබා ගන්න පුළුවන්. දැන් දාන ෆෝන් නම්බර් එකට WhatsApp message එකක් දාලා ඔයාලට පුළුවන් මේ serum එක ඔයාගේ ගෙදරටම ගෙන්න ගන්න. ඒ වගේම මේ serum එක apply කරාට පස්සේ ඕනම skin type එකකට අර skin එකට අපහසුතාවයක් දැනෙන විදිහේ ඇලෙන විදිහට absorb වෙන්නේ නැතුව තියෙන්නේ නැහැ skin එකේ මතුපිට හරි pigment skin එකට absorb වෙනවා. ඉතින් ඒක නිසා අර සමහර oily skin type එකක් තියෙන අය කැමති නැහැ ඉක්මනින් absorb වෙන්නේ නැතුව ඇලෙන විදිහට serum එකක් skin එක මත තියෙනවට. ඉතින් මේ serum එක පාවිච්චි කිරීමෙන් ඇත්තටම ඒ වගේ ගැටලුකාරී තත්යකට මුහුණ දෙන්න වෙන්නේ නැහැ. ඉතින් ඔයා තාමත් videos බලන්නේ මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඒ වගේම මගේ Instagram එකත් Gangu with beauty tips, ඒක හරහත් ඔයාලට පුළුවන් මාව follow කරන්න. ඒ වගේම මගේ Facebook
පේජ් එකත් ගංගු විත් බියුටි ටිප්ස් ඉතින් මේ සෝෂල් මීඩියා සරහා මාත් සමග එකතු වන්න ඉතින් මම හිතනවා මේ වීඩියෝ එකත් ඔයාලට ගොඩක් වැදගත් වෙන්නේ නැති කියලා ඔයා දන්නේ නැති මොනියම් හොදයක් මේ ඉගෙන ගන්න නැති කියලා ඉතින් ඉක්මනින්ම අහපව් මේ වගේ අලුත් වීඩියෝ එකකින් හම්බ වෙමු හැමෝම පරිස්සමට ඉන්න සුබ දවසක් bye